මහත්තයා වෙනකොට සමස්තයක් වශයෙන් මුළු රටම මේ COVID-19 මේ වසංගතයෙන් සෑහෙන පීඩාවටපත් වෙලා රට පුරාම දැන් ෂට්ඩවුන් කරලා තියෙනවා. මම හිතන දැන් ලබන 29 වෙනිදා යනකම් ඔක්කොම වසා දාන්න තියෙන කරලා තියෙනවා. වෙනත් රටවලට වැඩිය එක අතකට බලනකොට ශ්‍රී ලංකාව තීරණ ගන්නකොට ඉදිරියෙන් හිටියා. රජයේ තීන්දුව කළා පාසල් වහන්න සමහරට මම දකින්න තරමට තමයි එංගලන්තේ තවමත් නැහැ. එනු හැම එකටම රජයට දොස් තියෙන එකත් වැරදි. ගන්න ඕන නිවැරදි තියෙන හුඟක් වෙලාවට අරගෙනත් තියෙනවා. නමුත් අපි සෑම දිනාම ගතියුතු ඉතාම වැදගත් තීන්දුවක් තියෙනවා. අපට ලෙඩේ නැහැ කියලා නිදහසේ යන එක නෙවෙයි. ඒ නිවාඩුවක් දුන්නා නම් අත්‍යවශ්‍ය හේතුවකට මිස ගෙදරින් එළියට යන්න එපා. මොකද අද මම දැක්කා අර මැතිවරණ කොමසමේදී මේ අත්‍යවශ්‍ය කියලා අපි ගෙන්වී සිය ගානක් ගෙනල්ලා පිටිපස්සේ කහිනවා. කාට හරි තිබුණා නම් අපි ඔක්කොටම දැඩි අවදානවා. ඒක සම්පූර්ණම වැරදි. ඒක කියන්නත් ඕන. දැන් මේකෙන් වෙච්ච දේවල් හොඳ නරක දෙකම තියෙනවා. දැන් එදිනෙදා බොහොම අමාරුවෙන් ජීවිතේ ගත ගහ ගන්න අයගේ ජීවිත බරපතල අවදානකට පත් වුණා. මධ්‍යම පරිමාණ ව්‍යාපාර ඒ වගේම ඉහළම ව්‍යවසායකයෝ ඔවුන්ට මේකේ ඊතර බලපෑමක් නැහැ. නමුත් සමස්තයක් හැටියට මුළු රටම දැන් බරපතල අවදානකට මුහුණ දෙලා තියෙනවා. මේ අවස්ථාවේදී අපිට මොනවද කරන්න පුළුවන් වෙන්න ඕන? අපිට සාධාරණද යුක්ති සහගතද ලෝකෙම මේ වගේ විශාල වසංගතයකට මුහුණ දීලා තියෙන අවස්ථාවක සාමාන්‍ය විදිහට හැසිරෙන්න බෑ. ගිහිල්ලා හිටන් සුපර් මාකට් එකට ගිහිල්ලා මාස ගානකට බඩු ගන්නවා කියන්නේ එතනම ඔබ බොහොම වැරදි විදිහට හැසිරෙන්නේ. එහෙම කරන්න එපා. පුළුවන් කියලා ඔබ මාස ගානකට ස්ටොක් කරන එක නෙවෙයි තියෙන්නේ. කවුරුත් මේකට මුහුණ දෙමු අපි. බැරි අයට පිහිට වෙමු. පුළුවන් විදියට දැන් මේ අවස්ථාවේදී කිසිම දෙයක් කරගන්න බැරි කෙනෙක් නම් ඉන්නේ ගෙදර කුලියට නම් දැන් කුලිය ඉල්ලන එක සාධාරණ නෑ. ඒකයි ඌට කරගන්න පුළුවන් දෙයක් නෙවෙයි. එදිනෙදා ජීවත් වෙන කෙනා එදිනෙදා ලැබෙන ආදායමෙන් ජීවත් වෙන අයට ඒක ගෙනියන්න බැරි නම් අපි ඌන්ට පිහිට වෙමු. ඒක තමයි අපි කරන්න ඕන දේ. මේක අපි කියන්නේ බෞද්ධ රටක්. ඒකේ තියෙන විශේෂ ගුණ ගොඩක් බෞද්ධ දර්ශනේ. අපි ඒක ලෝකෙට පෙන්නමු. හැමදේම රජයෙන් අපේක්ෂා කරන්න එපා. අපිට පුළුවන් ආකාරයෙන් අපි මේකෙන් වලකින්න ක්‍රියා කරමු. ගෙදර ඉඳගෙන අපි නිරෝගී කියලා හිටන් අපි මේකට එක්ස්පෝස් වෙන්න එපා. හදිසියවත් මේක වැළඳුණොත් ඔබේ ගෙදර ඉන්න අනිත් අයට ඔක්කොටම ලොකු අවදානවලට පත් වෙනවා. ඒක නිසා අපේ වගකීම වන්නේ රජයේ තීන්දුවක් අරගෙන තියෙනවා නම් දැන් අපි මේක වහනවා ඔක්කොම ආයතන වසා දමනවා කියලා තියෙනවා නම් ඔබ ඒකට අවනත වෙන්න. මම නිරෝගී කියලා යන එකකින් ඔබ බරපතල අවදානමක් ඔබ වටේ ඉන්න සියලු දෙනාම පත් කරනවා. මේ දේත් කියන්නේ ওই COVID-19 එකෙන් හොඳ පැත්තකුත් තියෙනවා. දැන් බලන්න මේ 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 විශාල වසංගතය නිසා ලෝකේ දැන් ස්වභාව දහම දැන් තමයි දැන් ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඔබට පේනවා ඇති ලෝකේ වෙන රටවල වල වෙනත් දැන් ඇත්තම කවදාකවත් අද මේ ලෝක ගෝලයේ දිහා බැලුවම පස්සේ බරපතල විදිහට දූෂණය වෙලා තිබිත් චීනයේ, ඉගෙන වායු ගෝලයේ ඒ තියෙන දැන් එක සම්පූර්ණයෙන් වෙනස් වෙලා. දැන් ඒක පැහැදිලි වෙලා. අර වෙනිස් වතුරේ යන බෝට්ටු වල යනත දැන් ඒවයි මහා දූෂණ වෙලා තියෙන දැන් මාළුත් බලන්න පුළුවන්. දැන් ඒක සබාධාම විසින්ම ඇති කරලා තියෙනවා. හොඳ පැත්තක් දකින්න. ඒ වගේම තමයි ගුවන් යාවලින් පිරිච්ච ආකාශයේ දැන් ගුවන් යාවලින් අඩු වුණාන් පස්සේ ඒකත් දැන් පැහැදිලි වෙලා තියෙනවා. ඒක හොඳ අතතිල. ඒ කියන්නේ මේකේ හොඳ පැත්තකුත් තියෙනවා. මේ COVID-19 එක අපිට හොඳයි නරකයි දෙකම තියෙනවා. අපි දැන් මිනිස්කම පෙන්නමු ලෝකෙට. අපි පෙන්නමු අපි තමයි අපි මානවයෙක් හැටියට අපි තියෙන ඔබ දකිනවා. අපිට පුළුවන් වෙන්න ඕනි අනේකාගේ දුක දැකලා ඒකට පිහිට වෙන්න. දැන් අනිත් රටවල් වල මේ තත්ත්වෙට මුහුණ දෙන්නේ යම් ආකාරයකින්ද ඔවුන්ට අපි ඊට වැඩි ඉදිරියට යමු. අපි අපේ අසල්වැසියාට දුකටපත් වෙලා තියෙනවා නම් ඔවුන් අමතක කරලා සම්පූර්ණයෙන්ම අපි ගැන බලන්නේ නැතුව හැකි ශක්ති ප්‍රමාණයෙන් අපි උදව් කරමු. ඒක තමයි මේකට මේ අවස්ථාවේදී ගන්න තියෙන ලොකුම දේ. රජයට දොස් කියලා හිටන් මේකට සම්පූර්ණ රජයට වගකීමේ පැවැරීමේ කිසිම තේරුමක් නැහැ. අපිට සෑම කෙනාටම පොදු වගකීමක් තියෙන අවස්ථාවේදී මේක බෙදා හදාගෙන ලෝකෙට පෙන්වන්න මනුෂ්‍ය ප්‍රජාව හැටියට අපි අනිත් පැයට වැඩි ඉදිරියෙන් ඉන්න ශ්‍රී ලාංකිකයා. ඒක තමයි අපේ වියුක්තිය. බොහොම ස්තුතියි.